HTML series එකේ අද අපි කතා කරන්න යන්නේ hyperlinks. links කොහොමද web page එකට අපි add කරන්න කියලා. එහෙනම් links ගැන හැමදේම අපි කතා කරමු මේ වීඩියෝ එකේ. කෙලින්ම යමු එහෙනම් intro එකට. අයිබන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එක නලුත් නා subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ hyperlinks එහෙමත් නැත්නම් links කොහොමද අපි website එකට web page එකට add කරන්න කියලා. එහෙනම් අපි කෙලින්ම demo එකට යමු. මෙන්න මෙතන body tag එක ඇත. අපි body tag එක ඇතුලේ පොඩ්ඩක් space එකක් තියලා අපි එන ලියමු link එකක් කොහොමද add කරන්න කියලා. link එකක් අපි add කරන්නේ ඒකට අදාළ ටැග් එක තමයි HTML ටැග් එක තමයි anchor tag tag එක. එහෙම තමයි අපි ලියන්නේ. අපි එහෙනම් ලාමු less than sign එකයි අකුරයි දාලා greater than sign එක දාපු ගාම opening tag එක දැමුණා. ඊට පස්සේ emet abbreviation එක නිසා visual code editor එකේ එයා closing tag එකක් දාගත්තා මේ විදිහට. එහෙනම් මම මෙතන දාන්නම් click here කියලා. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති වෙබ්සයිට් වල මේ විදිහට links තියෙනවා click here ඒ වගේ link එකක්. ඒ වගේ click කරපුවාම තමයි ඒ අදාළ page එකට හරි මොනවා හරි open වෙන්නේ. එහෙනම් දැන් මම මේක hover කරපුවාම දැන් මගේ page එකේ click event ඒ කියන්නේ මේ click icon එක අර අත වගේ එන icon එක ආවේ නැහැ. ඇයි මම මේක ක්ලික් කරපුවාම කොහෙටද යන්න ඕනේ කියලා මම දාපු නැති නිසා. ඉතින් කොහෙටද යන්න ඕනේ? ඒක අපි දාන්නේ href කියලා attribute එකෙන්. එහෙනම් මම දාමු space එකක් දාලා. මෙන්න මේ anchor tag එකේ space එකක් දාලා තමයි අපි attribute දාන්නේ. space එකක් දාලා href කියලා දාලා equal double quotation ඇතුලේ අපි දානවා අපි දැන් මම මේ වෙලාවේ ගාමු Google site එක open වෙන්න ඕනේ මේක click කරපුවාම කියලා. හරිද? එතකොට අපි Google site එකේ සම්පූර්ණ address එක දාන්න ඕනේ මෙතනට href වලට. එන දාන්නේ http://www.google.com කියලා. මම මේක save කරන්නම්. save කරලා මම මේක උඩට click කරපු ගාම ඔයගලට පේනවා Google site එකට ආවා. හරිද? මම මේක back කරන්නම්. හරිද? දැන් මේක click කරපුවාම site එකට open වුණා. හරි. දැන් ඊළඟට මම මේක උඩට hover කරපුවාම කිසිම දෙයක් එන්නේ නැහනේ. ඒ කියන්නේ මේක click කරපුවාම කොහෙටද යන්නේ? ඒක මට පේන්නේ නැහැ. හැබැයි URL එක මට පේනවා. දැන් මම මේක hover කරපුවාම මෙන්න මේ task bar එකේ මෙන්න මෙතන මම මේ පොඩ්ඩක් පාට කරන්නම්. මෙන්න මෙතන ඔයගොල්ලෝ හොඳට බලන්න. hover කරපුවාම මෙන්න මෙතන google.com කියලා site එක නම් තියෙනවා. හරිද? හැබැයි මේක hover කරපුවම පොඩි tool tip එකක් වගේ පෙන්නනොත් හොඳයි නේද? tool tips කොහොමද add කරන්නේ? tool tip එකක් add කරන්නේ මෙතන අපි දානවා title කියලා. අපි double quotes ඇතුලේ අපි දාන්නේ Google home page කියලා දාමුකෝ. home page කියලා දාමු. දැන් මෙතන hover කරපුවාම ඔයගොල්ලන්ට පේනවා Google home page කියලා තියෙනවා. අපි අනිවාර්යයෙන්ම link එකක් දැම්මොත් ඒකට title attribute එකක් දාන්න ඔයගොල්ලෝ අමතක කරන්න එපා. ඒක සෑහෙන්න හොඳයි. මොකද user කෙනෙක්ට confuse කරන්න හොඳ නැහැ. මේක click කරපුවාම මොන site එකකට යයිද? ඒ වගේ දේවල්. දැන් මේක hover කරපුවාම මේ වගේ meaningful. දැන් මේ විතර Google home page නෙමෙයි. දැන් ගොඩක් දිගට අපිට title tag එකක් අපිට title attribute එකේ අපිට text එකක් දාන්න පුළුවන්. මේ window එක open වෙනවා මේ වෙනම window එක. හරි මොනවා හරි ගොඩක් දේවල් අපිට text එකක් විදිහට දාන්න පුළුවන්. ඒක ගොඩක් වටිනවා. ඒක accessibility වලටත් සෑහෙන්න හොඳයි title tag එකක් දානවනම්. හරි ඊළඟට දැන් මේක click කරපුවාම open වෙන්නේ ඒ page එකේමනේ. දැන් බලන්න මට ආයේ back කරන්න ඕන. ආයේ මම හිටපු page එකට යන්න. ඒක කරදරයි කියලා හිතමුකෝ. දැන් ඒ වගේ වෙලාවට අපිට මොකද කරන්න පුළුවන්? මේක click කරපුවාම මට ඕන නම් මේක වෙනම window එකක open වෙන්න. එහෙනම් මට කරන්න පුළුවන් ආයෙත් attribute එකක් තියෙනවා target කියලා. target කියලා මම දැම්මොත් එතනට දාන්න underscore blank double quotation ඇතුලේ. double quotes ඇතුලේ. එතන මේ blank කියලා දාපු ගාම ඔයගොල්ලෝ බලන්න මේක click කරපුවාම මගේ original page එක තියෙන ගමන් Google site එක open වුණා වෙනම window එකක. අන්න ඒක තමයි මම blank කියලා දාන්නේ. දැන් ඔයගොල්ලෝ target attribute එක දැම්ම ගාම ඔයගලන්ට පේනවා parent self top කියලා නේද? දැන් මේ තුනේම මේකේ වැඩියම අපිට වටින්නේ blank කියන එක. මේ parent self top ගොඩක් වෙලාවට ඒ page එකේම අපි iframe පාවිච්චි කරනවා නම් ඒ වගේ දේවල් වලට තමයි මේ දේවල් ගොඩක් use කරන්නේ. ඉතින් දැන් self කියලා කියන්නේ මේ page එකේම open වෙන්න කියලා තමයි. දැන් මම click කරපුවාම ඒ page එකේම ඒක open වුණා. ඉතින් අපිට ගොඩක්ම මේකේ වැදගත් වෙන්නේ target blank කියන target attribute එක තමයි. මොකද වෙනම page එකකට එන්න ඕන නම්. ඒකට තමයි අපි target blank කියන එක use කරන්නේ. දැන් මේ click කරපුවාම වෙනම page එක open වුණා. හරි. දැන් ඊළඟට
අපි මෙහෙම දෙයක් කරමු. දැන් මේ ක්ලික් කරපුවම තව පේජ් එකකටනේ, ඒ කියන්නේ තව වෙබ්සයිට් එකකට එන්නේ. හිතන්න මං ගාව තව HTML පේජ් එකක් තිබ්බා. ඒ පේජ් එක මේකට ලින්ක් කරන්න පුළුවන්ද? ඒක අපි කරමු එහෙනම්. දැන් අපි එහෙනම් Explorer window එකට යමු. මම මෙතන අලුත් පේජ් එකක් හදන්නම් HTML එකක්. මම මේකට දානවා second.html කියලා. හරිද? right. මෙතනටත් මම HTML කෝඩ් එක දාන්නම්. h2 tag එක දාන්නම්. this is second page. හරිද? දැන් මේ page එකේ ආය anchor tag එකක් මම දාන්නම්. හරිද? දැන් හිතන්න මේ second හරි. මම මේක දැනටම කන්නම්කෝ. හරි. දැන් මම මේ index page එකට යනවා. දැන් මේකට second page එක කොහමද connect කරන්නේ? ඒක කරන්නේ මෙහෙමයි. මෙන්න මේ href එක ඇතුළට දාන second.html කියලා. මේ ඔක්කොම ඕනේ. මේකට වෙන මොනවද ලියන්න ඕනේ නැහැ. මොකද same level එකේ ඉන්නේ HTML ඉන්නේ තවත් folder එකක නෙමෙයි. second HTML තියෙන එකම folder එක ඇතුලේ. ඒ නිසා second HTML කියලා මෙහෙම දැම්මා. මම මේක save කරනවා. දැන් මම මේක click කරපු ගාම ඕගොල්ලන්ට පේනවා this is the second page. දැන් මේක target blank නිසා තමයි වෙනම window එක open උනේ. මම මේක මකන්න. හරිද? දැන් මම මේක උඩ ආයි click කරන්න. click කරවම ඒ page එකේම open වුණා this is the second page කියලා. දැන් මම මෙතනට back කියලා button එකක් ඔබන්නම්. ඒක click කරපුවාම එන්න ඕනේ මෙන්න මේ first page එකට. හරිද? එහෙනම් මේ second HTML එකට ගිහිල්ලා මම මෙතනට දාන්නම් anchor tag එකක්. ලියන්නම් first page එකේ නම මොකද? index.html. හරිද? ඊට පස්සේ මම මේ anchor tag එක ඇතුලේ දාන්නම් back to home කියලා. හරි. දැන් මම මේ ක්ලික් කරපුවාම home page එකට ආවා. මේ තමයි index.html එකට. හරිද? මම මේකට h2 කියලා දාන්නම්. this is the home page කියලා. හරිද? දැන් මම මේ ක්ලික් කරවා this is the second page, back to home, this is the home page. දැක්කද? pages අතර navigation එක අපි හැදුවා. දැන් ඔය වගේ site ඔයගොල්ලෝ දැකලා ඇතිනේ ඕන තරම්. මේ විදිහට තමයි ඒක navigate කරන්නේ. හරි. ඊළඟට අපි හිතමු තව මම folder එකක් හදනවා. ඕකේ අපි දාමු products කියලා folder එකක්. ඒක ඇතුලේ මම right click කරලා new file එකක් හදලා products.html කියලා හදමු. දැන් මම මොකක්ද කරන්න යන්නේ? දැන් මගේ products page එකට link කරන්නයි යන්නේ. දැන් anchor tag එකක් දාලා මම මෙතනට href මම මුලින්ම text එක මොකක්ද දෙන්නේ? products page කියලා ලියන්න. products page. හරිද? දැන් මේ products page එක click කරපුවාම යන්න ඕනේ මේ folder එක ඇතුලේ ඉන්න products page එක. දැන් ඉස්සල්ලා අපි same level නේ අපි මේව කරේ. ඒක කොහොමද කරන්නේ? ඒ කරන්නේ products කියලා ලියලා /products.html. ඒ කියන්නේ products page එකට ගිහිල්ලා ඒක ඇතුලේ ඉන්න products.html page එක open කරන්න කියනවා. හරිද? දැන් මම මේක click කරපුවා මම මේ products.html එක මුකුත් දාලා නැති නිසා මම ඒකට දාන්නම් html එක දාලා h2 this is the product page කියලා ලියන්නම්කෝ. හරි. දැන් මම මේ ක්ලික් කරනකොට this is the products page කියන එකට ආවා. හරිද? ඒක දැන් ඒකත් අපිට දැන් තේරෙනවා. ඒ කියන්නේ ඒ page එකේ එම same level එකේ නැතුව වෙනම folder එකක් ඇතුලේ ඉන්න page එකක් පෙන්වන්නේ කොහොමද කියලා තමයි මේ තියෙන්නේ. හරි. ඊළඟට හරි. දැන් මම home page එකට යන්නම්. හරි. දැන් මම තව link එකක් දාන්නම්. ඒ link එකකින් කරන්න යන්නේ ඒක click කරපුවාම email කරන්න කියන එකට. හරිද? ඒක අපි කරන්නේ කොහොමද? මම HR tag එකක් දාන්න, rule එකක් දාන්න කියලා. මෙන්න මේ rule එකක් දාලා ඊට පස්සේ මම ඒකට යටින් දාන්නම්. ඒක දාන්නේ කොහොමද? ඒවත් ඒ විදිහටම තමයි. anchor tag එකක් තමයි දාන්නේ. හරිද? ඒකේ විතරක් මම මේකට email me කියලා දාන්නම්කෝ. හරි. මම දැන් ඊකට email address එකක් දාන්නම්. හිතන්න අපි මොකක් හරි නමක් දාමුකෝ. some email කියලා. some email@gmail.com කියලා. හරිද? මේක වැඩ කරයිද? මේක ඇත්ත email එකක් කියලා හිතන්නකෝ. නෑ. මේකට තව දෙයක් අපි add කරන්න ඕනේ ඉස්සරහින්. ඒ තමයි mail to කියලා දාලා colon එකක් දාන්න. එතකොට තමයි මේක වැඩ කරන්නේ. දැන් මම මේක save කරනවා. හරි. දැන් මම මේ click කරපුවාම email client open වෙනවා. මම මේක close කරලා දානවා. ওই විදිහට තමයි email එකක් අපි යවන්නේ. හරිද? ඊළඟට හරි. දැන් අපි හිතමු අපිට link එකක් පෙන්වන්නත් ඕන. නමුත් click කරපුවාම කිසිම දෙයක් වෙන්න ඕනේ නැහැ.
අපි එහෙම දෙයක් හිතමුකෝ. ඒ කියන්නේ ක්ලික් කරාම මුකුත් වෙන්න ඕනේ නැහැ. හැබැයි අපිට ලින්ක් එකක් පෙන්වන්න ඕනේ. හරිද? ඒ කියන්නේ ඩමි ලින්ක් එකක් විදියට. ඩමි ලින්ක් එකක්. ඒක ක්ලික් කරපුවම මුකුත් වෙන්න ඕනේ නැහැ. හිතන්නකො පස්සේ ඒක අප්ඩේට් වෙයි. දැනට මොකක් හරි ලින්ක් එකක්. හැබැයි ක්ලිකබල් වෙන්න ඕනේ. ඒක වෙනවා ගොඩක් වෙලාවට අපිට වෙබ්සයිට් වලදී අපිට ඒ වගේව දාන්න වෙන වෙලාවල් එනවා. ලින්ක් එකක් දැනට නෑ. පස්සේ මොකක් හරි ප්‍රෝග්‍රැමටිකලි හරි එතනට ලින්ක් එකක් ඇඩ් වෙනවා ඊට පස්සේ. එතකන් ඒක ලින්ක් එකක් වෙන්න ක්ලික් කරපුවම මුකුත් වෙන්නේ නෑ කියලා. හරිද? මම මෙතනට ලියන්නම් ඩමි ලින්ක් කියලා. ඩමි ලින්ක් එකක්. හරිද? ඩමි ලින්ක් එක. මේකට අපි href එකට දාන හැෂ් කියලා. හැෂ් කියල එක දැම්මහම මේක ක්ලික් කරපුවාම කිසිම දෙයක් වෙන්නේ නෑ. මම මේක උඩට මේක මම එක මෙහෙම රීසයිස් කරනවා ඔකට පේනවා. දැක්කද හැෂ් එකක් වදිනවා. මේ ක්ලික් කරපුවාම හැෂ් එකක් වදිනවා. හරි. ඉතින් මේව තමයි අපිට ලින්ක්ස් ගැන අපිට කතා කරන්න තියෙන්නේ අද දවසේ අපිට HTML වල. මම හිතන්නේ අපි ගොඩක් දේවල් කතා කරා කොහොමද වෙබ් පේජ් එකකට යන්නේ, pages අතරේ කොහොමද නැවිගේට් කරන්නේ, ඩමි ලින්ක් එකක්, ඊමේල් ලින්ක් එකක් අපි හැමදේම ගැන කතා කරා අද වීඩියෝ එකේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි කියා.